සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම ගොඩක් හොඳින් පරිස්සමෙන් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියානට් කිචන් YouTube channel එකට. අද මම යකඩ බහුල නිවිති යොදාගෙන ගොඩක් පෝෂ්‍යදායී ගුණයෙන් ඉහළ ඒ වගේම ගොඩක් රසවත් පරාට එකක් හදාගන්න විදිය තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ වෙනස්ම විදිහකට හදන රසවත් පරාට එක නිවිති කන්න අකමැති පොඩිත්තන්ට උනත් නිවිති කවා ගන්න හොඳ උපක්‍රමයක්. මේ විදිහට ලොකු පොඩි අපි හැමෝටම රස බලන්න පුළුවන් විදිහට මේ නිවිති පරාට එක හදාගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මෙන්න මේ දේවල් ටික තමයි අද මම හදන මේ පෝෂ්‍යදායී පරාට එක හදාගන්න අපිට අවශ්‍ය කරන දේවල් ටික. මේ රෙසිපි එක වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඔයාට එතනිනුත් ගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම මෙතන හොඳින් සෝදලා පිරිසිදු කරගෙන මේ වගේ නිවිති ග්‍රෑම් 100ක් වගේ ප්‍රමාණයක් මම මෙතන අරන් තියෙනවා. සාමාන්‍යයෙන් අහුරු 2ක් වගේ ප්‍රමාණයක් තමයි මෙතන තියෙන්නේ. දැන් මුලින්ම අපි මේ නිවිති ටික සේරම පොඩ්ඩක් තඹ ගන්න ඕනේ. ඉතින් ඒකට මම මේ කරන විදිහට ස්ටීමර් එක දාලා ස්ටීම් කරගන්න ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් හොඳින් නටන වතුර භාජනයකට මේ නිවිති කොළ ටික සේරම දාලා විනාඩි 2ක් වගේ කාලයක් සාමාන්‍ය මට්ටමට තඹලා අරගන්නත් ඔයාලට පුළුවන්. නමුත් ඔයාටත් මේ විදිහට ස්ටීම් කරගන්න පුළුවන් නම් නිවිති වල තියෙන යකඩ බහුල පෝෂක ගුණය ආරක්ෂා කරගන්න අපිට පුළුවන් වෙනවා. ඉතින් මම මේ විදිහට මේ නිවිති කොළ ටික සේරම මේ ස්ටීම් එකේ අතුරගෙන දුම යන්න පටන් ගත්තයින් පස්සේ පියනකින් වහලා හරියටම විනාඩි 2ක් වගේ කාලයක් විතරක් හොඳින් ස්ටීම් කරගන්නවා. මේ බලන්න විනාඩි 2කින් පස්සේ නිවිති ටික සාමාන්‍ය මට්ටමට මේ විදිහට තැම්බිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මම කරන්නේ මේ නිවිති ටික සේරම මේ විදිහට බ්ලෙන්ඩර් ජාර් එකකට දාගන්නවා. ඊළඟට ලොකු සුදු ලුණු බික් දෙකක් මේ වගේ පොඩිවට කපාගෙන මම මේ නිවිති එකට මේ විදිහට දාගන්නවා. ඔයා ගන්න පොඩි සුදු ලුණු බික් නම් බික් 4ක් 5ක් වගේ ප්‍රමාණයක් අරගන්න. ඒ වගේම ලොකු අමු මිරිස් කරලකුත් මේ වගේ චූටියට කපලා මම මේ නිවිති එකටම දාගන්නවා. දැන් වතුර මේස හැන්දක වගේ ප්‍රමාණයකුත් මේකට එකතු කරගෙන මේ සේරම ටික එකට අපි හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ වගේ හොඳ ස්මූත් ගතියට එනකල්ම හොඳින් බ්ලෙන්ඩ් කරගෙන මේක පැත්තකින් තියලා තියාගන්න. දැන් මේ වගේ බෝල් එකක් අරගෙන මම පාන් පිටි කෝප්ප එකක් මේ බෝල් එකට මේ විදිහට දාගන්නවා මුලින්ම. ග්‍රෑම්ස් වලින් නම් පාන් පිටි ග්‍රෑම් 200ක් මෙතන තියෙනවා. ඊළඟට ලුණු තේ හැඳි භාගයක් වගේම තෙල් තේ හැන්දක ප්‍රමාණයක් මම මේ පිටියකට මේ විදිහට දාගන්නවා. දැන් මේ විදිහට වතුර පොඩ එකතු කරගන්න ගමන් මේ පිටි එක අපි මේ විදිහට හොඳින් දියාරු කරගන්න ඕනේ. වතුර සාමාන්‍යයෙන් කෝපයක් වගේ ප්‍රමාණයක් අපිට මේකට අවශ්‍ය වෙනවා. නමුත් ඔයා එකවර වතුර දාගන්න එපා. මේ වගේ ටිකෙන් ටික දාගන්න ගමන් හොඳින් දියාරු කරගන්න. වතුර ගොඩක් වැඩි කරගන්න නැතිව මෙන්න මේ වගේ ගානට එනකල් හොඳින් දියාරු කරගන්න. දැන් මේ වෙලාවේ අපි කලින් හොඳින් අඹරගෙන පැත්තකින් තියලා තිබ්බ නිවිති ටික මේ බැටර් එකට මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ සේරම ටික එකට මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් අවසානයේට මෙන්න මේ වගේ බැටර් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඊළඟට මම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපේ තියලා තෙල් බිංදුවක් දෙකක් වගේ යාන්තම් ප්‍රමාණයක් මේ විදිහට හොඳින් බ්‍රෂ් කර ගන්නවා මුලින්ම. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩු මට්ටමේ තියාගන්න. පෑන් එක ගොඩාක්ම රත් වෙන්න කලින් සාමාන්‍ය මට්ටමට රත් වීගෙන එනකොට මම අපි හදාගත්ත බැටර් එකේ මේ වගේ හැන්දක වගේ ප්‍රමාණයක් දාගන්නවා පෑන් එකට. ඊළඟට මේ වගේ ලස්සන රවුන්ඩ් හැඩයට හදාගෙන දැන් අපි ලිපේ ගින්දර වැඩි කර ගන්න ඕනේ. ඉතින් උඩරිම වැඩි කර ගන්න නෙවෙයි, නමුත් සාමාන්‍ය වැඩි මට්ටමේ තමයි ලිපේ ගින්දර තියාගන්න ඕනේ. දැන් මේ විදිහට විනාඩියක් එකහමාරක් වගේ කාලයක් යනකොට පරාටක මතු පිට තියෙන මේ තෙත ගතිය ඉවත් වුණායින් පස්සේ මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න.
දැන් මේ වෙලාවේ පරාටක මතු පිට මුලින්ම උඩට පිම්බිලා එන තැන් මේ විදිහට ස්පැචුලා එකකින් හරි එහෙම නැත්නම් රෙදි පොට්ටනියකින් හරි මේ වගේ ඇතුළට තෙරපන්න ඕනේ. මොකද මුලින්ම උඩට මේ විදිහට පිම්බිලා ආවහම අපිට පරාටකේ දෙපැත්ත වගේම ඇතුළත් හොඳින් තම්බ ගන්න බැරුව යනවා. ඒ වගේම තමයි පරාටක පුපුරන්න බලනවා. ඒ නිසා මුලින්ම උඩට පිම්බිලා මතුවෙන තැන් මේ විදිහට හොඳින් ඇතුළට තෙරපන ගමන් දෙපැත්ත මාරු කරගනිමින් මේ විදිහට හොඳින් පරාටක පුච්ච ගන්න. ඉතින් දැන් අවසානයේට මේ බලන්න පරාටකයේ දෙපැත්ත වගේම ඇතුළත් හොඳින් තැම්බුණායින් පස්සේ මේ විදිහට හොඳින් උඩට මතුවලා එනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේ මේ පරාටක මතු පිටින් මේ විදිහට තෙල් පොඩ්ඩක් තවරගෙන අපිට ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහටම මගේ ඉතුරු පරාට ටිකක් සේරම මේ විදිහට හදා ගන්නවා. ඉතින් මේ බලන්න හරිම ලස්සනට හරිම ලේසියෙන් අපිට හදා ගන්න පුළුවන්. පරාට මිශ්‍රණය ගොඩාක් දියාරුනොත් එහෙම මේ වගේ ලස්සනට ගැලවිලා එන්නේ නැහැ. ඒ නිසා ඔයා පරාට මිශ්‍රණය හදා ගනිද්දී අනිවාර්යෙන් වතුර ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මම කීව මට්ටමට වඩා වතුර එකතු කරගෙන මිශ්‍රණය මේට වඩා දියාරු කරගන්න එපා. එහෙම වුණොත් ඔයාලට මේ වගේ ලස්සන පරාට හදා ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මගේ පරාට ටික සේරම හදාගෙන ඉවරයි. ඉතින් මේ බලන්න හරිම ලස්සනට ඒ වගේම හරිම හොඳට හදාගන්න පුළුවන් වුණා. හරියටම විනාඩි 20ක් වගේ කාලයක්වත් ගියේ නැහැ මට මේ ටික සේරම හදාගන්න මේ විදිහට. ඉතින් මස් හොද්දා මාළු හොද්දක් එක විතරක් නෙවෙයි අපි පරාට කන්න හදන ඕනම ග්‍රේවි එකක් එක්ක මේ පරාට එකත් ගොඩක් රසට කන්න පුළුවන්. මේ බලන්න හරිම රස පාටට තියෙනවා. ඉතින් ඔයාත් අනිවාර්යයෙන්ම මේ පෝෂ්‍යදායක ගුණයෙන් පිරි යකඩ බහුල ඒ වගේම ගොඩක් රසවත් මේ පරාට රෙසිපි එක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයා වගේම පොඩිත් උනුත් මේ රෙසිපි එකට ගොඩාක් ආස වෙයි. අද මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න, ඒ වගේම comment කරන්න, තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේම වෙනස්ම විදිහේ රසවත් අලුත්ම වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.